ශ්‍රී ලංකා කණ්ඩායම ඉන්දියාවේ T20 තරගාවලියක් දිනලා ඉතිහාසගත වෙන්න තිබුණු අවස්ථාව අහිමි වෙන්නේ තුන්වෙනි T20 තරගයෙන් ඉන්දියා කණ්ඩායම දැවැන්ත ජයග්‍රහණයක් ලබා ගැනීමත් එක්ක. මේ ජයග්‍රහණයට හේතුව තමයි ඉන්දියා ප්‍රතිකරු සූර්යකුමාර් යාදව්. ශ්‍රී ලංකා පන්දුයවන්නන්ට හිතාගන්න බැරි විදිහේ ප්‍රහාරයක් එල්ල කළ මේ සුපිරි දක්ෂයා තමන්ගේ තුන්වෙනි T20 ශතකය ලබා ගත්තේ පන්දු 52කට විතරක් මුහුණ දීලා. මේ සුපිරි ඉනිම ගැන තරගයෙන් පස්සේ සහෝදර ක්‍රීඩකයෝ කතා කරලා තිබුණා. ඉන්දියා නායක හර්දික් ඒ ඉනිම ගැන කියලා තිබුණේ මෙහෙම කතාවක්. ඇත්තටම ප්‍රහාරය අදා ගන්න බෑ. මම දැක්කේ ශ්‍රී ලංකා කණ්ඩායමත් සූර්යාත් අතර තරගයක් වගේ. මම හැම වෙලාවෙම කියන දෙයක් තමයි මේ වගේ ක්‍රීඩකෙක් ඉන්නවා කියන්නේ කණ්ඩායමට ඒක ලොකු හයියක්. ඒ විදිහට පහර දෙද්දී ප්‍රතිවාදී කණ්ඩායමේ පන්දුයවන්න පීඩනයටපත් වෙනවා. ඒ මුණාම අනිත් ප්‍රතිකරුවන්ට පහර දෙන්න ලේසි. එයා පහර දෙනවා බලද්දී සමහර වෙලාවට පුදුමයි. ලකුණු ගන්න එක මේ තරම් ලේසිද කියලා හිතෙනවා. ওই විදිහට නායකයා සූර්යකුමාර් ගැන කියද්දී පුහුණුකරු රාහුල් ඩ්‍රාවිඩ් කියලා තිබුණේ මෙහෙම කතාවක්. මම ගොඩක් සතුට වෙනවා මේ වගේ දක්ෂෙක් මගේ කණ්ඩායමේ ඉන්න එකට. මට හොඳටම විශ්වාසයි සූර්යා පොඩි කාලේ මම බැට් කරන විදිය නම් දැකලා නැහැ කියලා. එක දවසක සූර්යා හොඳ ඉනිමක් සෙල්ලම් කළාම මම හිතනවා ඒක තමයි හොඳම T20 ඉනිම කියලා. හැබැයි ඒක තව ඊට වඩා හොඳ ඉනිමක් සෙල්ලම් කරලා සූර්යා ඒක නිතර අලුත් කරනවා. ඉන්දියා දඟපන්දුයවන ක්‍රීඩක යස්වේන්ද්‍ර චහල් කියලා තිබුණේ මෙහෙම කතාවක්. ඔයාලා ඔය දකින්නේ පිටියේ ප්‍රතිවාදින්ගේ පන්දු වලට එයා ගහන විදියනේ. දවසක බලාගෙන ඉන්න පුහුණුවීම් වලදී අපි එයා දවා ගන්න මොනතරම් මහන්සි වෙනවද කියලා. මම හිතන්නේ එයා වෙනම මට්ටමක ප්‍රතිකරුවෙක්. ඇත්තටම මම ගොඩක් සතුටු වෙනවා එයා ප්‍රතිවාදී කණ්ඩායමක ඉන්නේ නැතුව අපේ කණ්ඩායමේ හිටපුවෙක් ගැන. ඉන්දියා කණ්ඩායම නියෝජනය කළ වසීම් ජෆාර් කියන්නේ සූර්යා ඉන්නේ ඉන්දියා කණ්ඩායමට ලොකු වටිනාකමක් කියලා. ඇත්තටම ප්‍රතිවාදී කණ්ඩායමක් ලකුණු 180ක් 200ක් අරගත්ත වෙලාවක ඉන්දියා කණ්ඩායමේ ලකුණු ප්‍රමාණය හඹා යනවා නම් මේ වගේ ක්‍රීඩකයෙක් සාමාන්‍ය ක්‍රියාත්මක වීමක් ඇති. මොකද ඔහුට එරෙහිව ප්‍රතිවාදී නායකයන්ට උපක්‍රම හදන්න ලේසි නෑ. එයාලට පුළුවන් මොකද වෙන්නේ කියලා බලා ඉන්න තමයි. මම හිතන විදිහට එතෙක් මෙතෙක් මේ තරග රටාවේ බිහිවුණු හොඳම ප්‍රතිකරුවා තමයි සූර්යකුමාර් කියන්නේ. ඔය විදිහට තමයි වර්තමානයේ අංක 1 T20 ප්‍රතිකරු බවට පත් වෙලා ඉන්න සූර්යා ගැන ඉන්දියාව කතා කරලා තිබුණේ. මේනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත්, cricket වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නැවුම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.